ලස්සන වෙන බලන් ඉන්න යාළුවන්ට ඕන අදත් වීඩියෝ එකක් අරන් ආවා. ඉක්මනින්ම ඔයාගේ මුළු ඇඟම ලස්සනම ලස්සන රන්වන් පැහැයකට හරව ගන්න පුළුවන් විදිහේ. එහෙනම් යමු අපි වීඩියෝ එකට. ඉතින් අපිට අද ඕන වෙන්නේ ලේසියෙන්ම ගෙදරදිම හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍ය ටිකක්. කඩල පිටි, කහ කුඩු, සුදු හඳුන් කුඩු, වතුර සහ මීපැණි. ස්වභාවික අමුද්‍රව්‍ය වලින් ලස්සන වෙන්න ඉන්න ඔයාලා ගාව අනිවාර්යයෙන්ම මේ දේවල් ගෙදරම තියාගෙන ඉන්නවා කියලා මම දන්නවා. අපි මිශ්‍ර කරගන්න භාජනයට කඩල පිටි මේස හැඳි 2යි, සුදු හඳුන් කුඩු මේස හැඳි 2මාරයි, ඊළඟට කහ කුඩු මේස හැඳි 2යි එකතු කරගෙන හොඳින්ම මේ ටික මිශ්‍ර කරගන්න ඕනේ. ඊට පස්සේ අපේ හැම මෘදු කරන මීපැණි මේස හැන්දක් අපි මේකට එකතු කරගන්න ඕනේ. ඊළඟට වතුර හැන්ද ගාන එකතු කරගෙන ඔයාලා මේක හොඳින් පැක් එකක් වෙන විදිහට හදා ගන්න ඕනේ. ඔයාලා වැඩිපුර වතුර දාගන්නේ නැතුව පොඩ එකතු කරගන්න. අනිත් එක තමයි කුරුලෑ සහිත සමක් තියෙන කෙනෙක්ට මේකට දෙහි යොෂ එකතු කරගන්න පුළුවන්. මේ තියෙන මං ගෙදරදීම හදාගත්ත විටමින් C ඔයිල් එක මම මේකේනොත් මේ සෑහන් දෙක ප්‍රමාණයක් මේකට එකතු කරගන්නවා. උඩින් කාඩ් එක දානවා. බලපෑන්තියට ආරාධනා කරනවා ඒකත් බලන්න කියලා. මේ පැක් එක වියලි සමටත් හොඳයි. ඒ වගේම තමයි ඇක්නි කන්ට්‍රෝල් කරනවා. ඒ කියන්නේ ඔයාලට කුරුලෑ සැද සමක් නම් ඒකටත් මේ පැක් එක ගොඩක් හොඳයි. ඒ වගේම තමයි කළු ලප කුරුලෑ නිසා ඇතිවුණු කැලල් නැති කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඔයාලගේ සම ගොඩක් මෘදු කරගන්න වගේම අවුවට කියලා කළු වෙලා ඉන්න අයටත් මේ පැක් එක ගොඩක්ම හොඳයි. ඉතින් මේ පැක් එක පාවිච්චි කරන ඔයාගේ හැම ඇත්තටම රත්තරන් පාටකට වගේ ලස්සන කහ පැහැයක් ගන්න පුළුවන්. දැන් මම ඇඩ් කරගන්නේ මම ගෙදරදීම හදාගත්ත මගේ ඇවෝකාඩෝ ඔයිල් එකෙන් ටිකක්. ඔයාලටත් ඒක වීඩියෝ එක බැලුවේ නැත්නම් මම උඩින් කාඩ් එකක් දානවා. ඒකත් ගිහිල්ලා බලන්න. ඒකත් හදාගන්න හරිම ලේසි. ඉතින් මේ ඇවෝකාඩෝ වලිනුත් ඔයාලගේ ස්කින් එක ඉක්මනින්ම පැහැපත් කරගන්න ගොඩාක් උදව් වෙනවා. මේ පැක් එක සතියකට දෙපාරක් තුන් පාරක් වලට පාවිච්චි කරන්න පුළුවන්. මුළු ඇඟටම මූණට විතරක් නෙමෙයි මුළු ඇඟටම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අනිත් එක තමයි මේක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් විනාඩි 20ක් විනාඩි 35ක් වගේ කාලයක් මේක ඇඟේ තියාගෙන ඉන්න. ඊට පස්සේ සාමාන්‍ය වතුරෙන් මේක හොදලා අරින්න පුළුවන්. මේක හැම වෙලෙම හදා ඉන්න අමාරු නම් මම වීඩියෝ එකක් දාලා තියෙනවා පැක් එකක් හදලා රෙෆ්‍රිජරේටර් එකේ දාලා අරන් තියාගන්නේ කොහොමද කියලා. මම උඩින් කාඩ් එක දාන්නම් ඒකත් බලන්න පුළුවන් ඔයගලන්ට. ඒ විදිහට හදලා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට කැමති අය ලයික් එකක් දාන්න, ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් පරිස්සමෙන් ඉන්න.